Travel be something more than traveling. Everyone, good morning. මම අද ඇවිල්ලා ඉන්නේ තවත් හැංගිච්ච ලස්සන දියැලක් ගාවට. මම ඉන්නේ නානුඔය. නානුඔය ටවුන් එකෙන් හැරිලා පොඩි දුරක් ඇතුළට එන්න ඕන. ඇතුළට ආපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ලස්සන දියැල. මෙතනට ගමේ අය ඇර වෙන කවුරුවත් පිටින් නම් එන්නේ නැහැ. කවුරුවක් මෙතන ඇත්තෙත් නැහැ. ඕගලන්ට නිදහසේ ඇවිල්ලා මේ දියැලේ සුන්දරත්වය මේ විදිහට ලස්සනට දියැල ළඟටම ඇවිල්ලා ඉඳ ගන්න පුළුවන්. හරිම ලස්සනට තට්ටු පඩිවෙල් වගේ පුදුම ලස්සනක් තියෙන මේ දියැලේ ලස්සනට කඩා හැලෙනවා. ඉතින් මේ දියැල ගැන මහා ලොකු විස්තරයක් නැහැ. එහෙම ලොකු විස්තරයක් අපි දන්නෙත් නැහැ. මෙතන ගම මැදින් මේ වතු ආය මැදින් ලස්සනට ගලාගෙන යනවා. ඉතින් අපිට ඇවිල්ලා මේක මේ විදිහට ලස්සනට මේ දියැල මෙතනින් බලලා යන්න පුළුවන්. ඔයගලන් නාන්න ඕන නම් මෙතනින් නා ගන්නත් පුළුවන්. මෙතන ලොකුවට නාන්න බෑ. ඒ කියන්නේ ලොකු පිරිසකට නාන්න බෑ. එක්කෙනෙක් දෙන්නෙක් තුන් දෙනෙක්ට මෙතන බහැලා හොඳට නාලා විනෝද වෙලා නිදහසේ වැඩි සෙනග නැති නිසා නිදහස විඳලා මේ දියැලේ ලස්සනත් බලලා නානුවෙන් යන්න පුළුවන්. ඉතින් අර ලොකු නිවාඩු වලට ඕගොල්ලෝ නුවරඑළිය ගියා. ඊට පස්සේ සීගිරි දඹුලු ඒ තැන්වල ගිහිල්ලා මහා සෙනගක් මැද්දේ හිර වෙලා දවස් 3-4 ගත කරලා සල්ලිත් තියදම් කරගෙන ආපහු ගෙදර යන්න වුණා. ඉතින් ඕගොල්ලන්ට මම ආරාධනා කරනවා ඒ වගේ ලොකු නිවාඩු වලට ඒ වගේ ප්‍රසිද්ධ තැන්වල යන්න නැතුව මෙන්න මේ වගේ තැන්වලට එන්න. ඇවිල්ලා ඕගොල්ලෝ නිදහසේ මේ සුන්දරත්වයේ විඳගෙන මේ දේවල් ආරක්ෂා කරගෙන යන්න කියන ආරාධනය කරනවා. ඉතින් මේ සුන්දර දියැල පිහිටලා තියෙන්නේ මං කිව්වා නානුඔය කියලා. නානුඔය ටවුන් එකෙන් හැරිලා පොඩි දුරක් පහළට එන්න ඕනි. බොහොම පටු පාරක් තියෙන්නේ. පරිස්සමෙන් එන්න ඕනි. ඒ එන්නේ අපි ග්ලාසෝ කියන වතුයායට. ග්ලාසෝ කියන වතුයාය තමයි මෙන්න මේ ලස්සන සුන්දර දියැල පිහිටලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ බැලූ අත හැමතැනම තියෙන්නේ තේ වතු. ඉතින් තේ වතු මෙතන පිටිපස්සේ මෙන්න මෙතන තියෙනවා ග්ලාසෝ තේ කර්මාන්ත ශාලාව. ග්ලාසෝ වත්තේ තියෙන තේ කර්මාන්ත ශාලාව. ඉතින් අන්නේ තේ කර්මාන්ත ශාලාව ගාව තමයි මේ දියැල පිහිටලා තියෙන්නේ. මේ වතුයායේ ගොඩක් ඉන්නේ අපේ දමිළ සහෝදරයෝ. දමිළ ජනතාව, දමිළ ප්‍රජාව. ඉතින් ඒගොල්ලොන්ගේ ආගමික විශ්වාස ඇදහිලි ඒ දේවල් මේ වගේ විශේෂිත තැන්වල ඒගොල්ලෝ වැඳුම් පිදුම් කරන්න හදා ගන්නවා. ඉතින් මේ සුන්දර දියැල ගාව ඒ විදිහේ තියෙන එක තැනක් තමයි මේ. ඒගොල්ලෝ වැඳුම් පිදුම් කරන්න හදාගත්ත තැනක්.
ඕගලන්ට ග්ලාසෝ වතු ආයේ තියෙන ඒ දියැල බලන්න ආපුවම එකම තැනින් දියැලි දෙකක් බලන්න පුළුවන්. ඉතින් මම මේ ආවේ ඊළඟ දියැල ගාවට. අර තරම් විශාල නෑ. ඒත් ඒ වගේම ලස්සනයි. මේ තියෙන්නේ ඒ දියැල. මේක බොහොම පුංචි දියැලක්. නමුත් රැස්සත් එක්ක වතුර ඇවිල්ලා ගොඩාක් ලස්සනට මේ දියැලක් මෙතනින් කඩා හැලෙනවා. ඉතින් මේ දියැලි දෙකම පල්ලෙහාදී එකතු වෙලා එකට ගලාගෙන යනවා. දැක්ක නේද? ඉතින් මෙතනට ආවොත් ඔයගලන්ට අන්නේ දර්ශනෙත් බලා ගන්න පුළුවන්. මෙතන උඩ රේල් පාරක් තියෙන්නේ. ඒ රේල් පාරෙන් ලස්සනට කෝච්චි යනවා. ඉතින් ඒක බලා ගන්නත් පුළුවන් ඔයගලන්ට මෙතනට ආවොත්. අපිත් හිතුවේ නෑ කෝච්චියක් ඇයි කියලා මෙතනින්. එකපාරටම ගියා ඒක. ඉතින් අපි වාසනාවන්ත වුණා මේ වගේ සුන්දර ලස්සන දියැලක මෙච්චර වතුර තියෙන වෙලාවක ඒ වගේ කෝච්චියක් යන එකක් අපේ ඇස් දෙකෙන් බලා ගන්න. ඒ වගේම ඕගලන්ට ඒක වීඩියෝ කරලා පෙන්නන්න පුළුවන් වුණා අපිට. එහෙනම් ඉතින් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම එන්න. නානුවේ පැත්තෙන් යනවනම් පොඩි දුරයි තියෙන්නේ මෙතනට අවිල්ලා මේ දියැල බලලා යන්න එහෙනම්. ඉතින් එහෙනම් ඔන්න ඔය විදියට අපි එකම තැන ඉඳන් දියැලි දෙකක් බැලුවා. මේ ඉතින් නානුඔය ග්ලාසෝ වතු ආයේ ග්ලාසෝ වතු ආයේ නානුවේ ග්ලාසෝ වතු ආයේ තියෙන සුන්දරම සුන්දර දියැලි දෙකක්. ඉතින් අපි මේ වෙන ගමනක් යන ගමන් අපේ අර්ෂාඩ් මල්ලිට මතක් වෙලා තමයි අපිත් මෙතනට ආවේ. සෙනග නැහැ කවුරුත් නැහැ. නිදහසේ ඇවිල්ලා අපිට ඕන විදිහට මේ දියැලි දෙකම බලලා කරලා ඒකේ සුන්දරත්වය විඳලා අපිට ආපහු යන්න පුළුවන්. යන ගමන් ඕගලන්ට හොඳ තේකොළ ඕනනම් අරන් යන්න පුළුවන්. මේ ෆැක්ටරියේ තේකොළ තියෙනවා. ඒ තේකොළ මං හිතනවා හොඳ ඇති කියලා. ඉතින් ඕගලන්ට ඕන තේකොළත් අරගෙන එහෙම ගෙදර යන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝකින් හම්බෙමු. අපි ග්ලාසෝ වතුවේ ආයේ තියෙන මේ සුන්දර දියැලට සමුදීලා මෙතනින් සමු අරන් යනවා. එහෙනම් ආයි දවසක හම්බෙමු.